දකින්න උත්සාහ කරන්න. ඔබ විඳින්න. ඒ විඳින ගමන් දකින්න උත්සාහ කරන්න. ඒ තරුණ දරුවෝ ඉක්මනට විඳින්න පටන් ගන්න. එතකොට විඳ විඳ දකින්න පුළුවන්. එහෙම නැත්තම් මේ කියන එක අහලා කාමේ නැති කරගන්න. කාමේ නැති කරගත්තා නම් පුදුම නිදහසක් තියෙන්නේ. ටීවී ඕනේ නෑ. රේඩියෝ ඕනේ නෑ. ඔය මල් ගඳ සුවඳ විලවුන් වල අවශ්‍යතාවයක් නෑ. ඔය එක එක ජාතිය කෑම වල අවශ්‍යතාවයක් නෑ. ජීවිතේ ඇති වෙන විඳින්න පුළුවන්. තියෙන එක විඳින්න පුළුවන්. තියෙන්නේ පරිප්පු මාළුවක ඉබ්බතුයි තියෙන්නේ. ඒක හොඳට විඳින්න පුළුවන්. ඒ වගේම ජීවිතේට ලොකු අර්ථයක් එකතු කරගන්න පුළුවන්. තව කෙනෙකුට අර්ථකාමී වෙලා, තව කෙනෙකුට යහපතක් කරලා. උදේ ඉඳලා රෑ වෙනකන් හම්බ කර කර කකා බිබී ඉන්න එක අපෙන්. දැන් සමහර මිනිස්සු ඉන්නවා පින්වතුනි දානයක් දෙන්න හිතෙන්නේ නැහැ. මේ දානය කියන්නේ හාමුදුරුවන්ට නෙමෙයි, මේ මිනිහෙකුට දෙයක් දෙන්න හිතෙන්නේ නැහැ. පුදුම කරුමක්කාර මිනිස්සු පින්වතුනි. ඉතින් ඒ ජීවිතවලට අන්තිමට මොකක් කළා කියලාද මැරෙන්න තියෙන්නේ? මොකද්ද වුනේ ඇත්තට මේ ජීවිතවල? කනවා. හම්බ කරගන්නවා කනවා.